पुंची अपे गणित पांतीय आयुबोवन पुंची दोला पुताला है मोटम सुबह दावसाक वेवा ओन मांगा द पुताला टे कियला देन्ने आने अपे गणिते विषयट ओन मकरन दया गन मुकाद दान्नवाद तावा तिलक्कम टिका पुताला टे कियला देन दें पुताला मेवेन कोटे एके इंदन नापेटम लियान्न दान्नवा नेद अपि एके इंदन दहायट गणन करन्नत दान्नवा एहेनम पेंचो अद अपि मे सूदानम वेन्ने विस्सते संख्यावाय एतकोट संख्या नामाय इगेन गन्न अपि एहेनम मुलिन्म लस्सन गीतयक रसविंदलेमु ඔන්න මම දැන් මේ සූදානම් වෙන්නේ පුතාලට අපි එක ශ්‍රේණියේදී ඉගෙන ගත්ත ඉලක්කම් යාළුව ටික නැවත මතක් කරන්න බලන්නකෝ මේ කවුද 1 නේද ඔව් දැන් පුතාලට මතක් වෙන්න ඕනේ හරි මේ තියෙන්නේ 1 ඔන්න ඊළඟට කවුද ඉන්නේ 2 ඔන්න ඊළඟට ඉන්නේ 2 ඊට පස්සේ කවුද ඉන්නේ 2කට පස්සේ तुन ओ मेने तुन उन्न ईलंगट इन्नवा हतर दें पुतालट मम्मेम कियवगेन याद्दी लियन विधिह एतकोट संख्या नामे लियन विधिह मतक वेन्न ओने उन्न हतरट पस्से इन्नवा कौद पहा अपे अते अंगिली कियक तियेनवद पहक तियेनवा नेद हरि उन्न ईलंगट इन्नवा हय मेने हय इट पसे इन्नवा कौद हत कौद मे हत ईलंगट इन्नवा अट अर वंगु दालेहम लिवने मतकायने मेने अट उन्न अंतिमट मे इन्नवा कौद मे नवय मुकद्द नवय हरि दें पुतालट मे इलक्कम नवय मतकाय लियन विधिह मतकाय एतकोट संख्या नामे लियन कोहोमद कियला मतकाय ओन्न अपि अद सूदानम वेन्ने ईट इस्सरहट तियन संख्या टिकक इगेन गन्न एहेनम अपि बलमु दे मोनवद कियला ओन्न मन दैन पुंचि दुवला पुतालाट कियला देन्ने यन्ने नवेन पस्से 20 वेनकन कोहोमद अपि संख्या लियन्ने ए वगेम तमयि संख्या नामे कोहोमद लियन्ने कियला अभी बलमु नवेट पास किएदेन्ने पुंज दुलपुताला दानवादे किन बलन किएदेन्ने दहाय नेद अभी कोहमद दहाय लियान्ने किन बलन पेंचा कोहमद अभी लियान्ने आ एक लियला बिंदु नेद मेन्न मे विधियट एक लियला बिंदु मे कियद दहाय उन्न मम्मी इस तरह इन दहाय के लिए लिया ना उन्न मम्मा दहाय के लिए लिया दहाय के पास से मुकाद देने एकोला हाँ मुकाद एकोला हाँ अभी कहो मत एकोला हाँ लिया ने मैंने मैं विधि है टा मेन मे विधि हेट एकेव देखा तमय अपि एकोलह लियादि लियान्ने मे कियद एकोलह ओन्न मन दैन एकोलह कियला लियनवा
11 11 ට පස්සේ මොකක්ද දෙන්නේ කීයද පැංචා 12 මොකක්ද පුතේ 12 ඔන්න අපි දැන් 12 කියලා ලියමු කොහොමද දන්නවද 12 ලියන්නේ මෙන්න මෙහෙම එක ලියලා දෙක ඔන්න මේ තමයි 12 අපි කොහොමද ලියන්නේ 12 කියලා අකුරෙන් ඔන්න බලන්නකෝ ඔන්න මම 12 කියලා ලිව්වා ඊට පස්සේ මොකක්ද දෙන්නේ 12 ට පස්සේ 13 ආයෙත් කියන්න 13 හරි අපි ඒකත් ලියමු दहातुने कीला लिए नो कोटे पुत्ते एक दहा तुने कीला पे वेंकराने नह है दहातुने कीला एक कटम तमाई लिया ने मैंने मैं विधि है अन्नो ये विधि है टे तमाई अपने दहातुने कीला लिया ने दहातुने टे पास से ने दहा हतर एक याने इकाई हतर इन्न में विधि है टा और ना पे एक लिया दे दहा हतरे की अला इक्का वचन एक विधि है टा तमाई लिया ने दहा हतर और ना मामा दहा हतरे की अला ले हुआ इट पासे मुका देने दहा हतरेट पासे पहालोव मुकाद पहालोव मेन में विधि हट इकलियला पहा अपि पहालोव कियाने नह अपि कियाने पहालोव पहालोव පහළවට පස්සේ කීයද එන්නේ ආ හරියටම හරි 16 අපි ලියලා බලමු 16 1යි 6යි 16 16 සමහර පුතාලා මේක කියවද්දී 16 16 කියලා කියනවා. එහෙම කියන්නේ නැහැ. හරි වචනේ තමයි 16. හරි. 16 ට පස්සේ මොකක්ද දෙන්නේ? 17. මෙන්න මේ විදිහට. 1යි 7යි. 17 17 ට පස්සේ මොකක්ද දෙන්නේ 18 මෙන්න මේ විදිහට එක ලියලා 8 ලියන්න ඕනේ හරි මේ කීයද 18 18 ලියන්නේ මෙන්න මේ විදිහට ඊළඟට කීයද 19 අපි 19ත් ලියමු මේ තියෙන්නේ 19 19 19ට පස්සේ මොකද්ද දන්නවද තියන්නේ 20 නේද පෙන්චා ඔන්න මම දැන් 20 ලියන විදිය පුංචි ඔයාලට කියලා දෙනවා අපි 20 ලියන්නේ 2 ලියලා බිංදුව මේ තමයි 20
हरे ඔන්න දැන් පුතාලට මං කියලා දුන්නේ 10 ඉඳන් 20 වෙනකන් කොහොමද සංඛ්‍යාවෙන් ඒ වගේම සංඛ්‍යා නාමයෙන් ඒ කියන්නේ අකුරෙන් ලියන්නේ කොහොමද කියලා ඔන්න මං දැන් මෙතනදී පුතාලට කියලා දුන්නේ 10 ඉඳන් 20ට අපි දැන් පංච මුලින්ම එකේ ඉඳන් නවයට ඉගෙන ගත්තානේ නේද ඔන්න මෙතනදී පුතාලට මම 10 ඉඳන් 20 වෙනකන් සංඛ්‍යාව ලියන විදිහයි සංඛ්‍යා නාමය ලියන විදිහයි තමයි කියලා දුන්නේ ඔන්න දැන් දුවල පුතාලා හැමෝම එකේ ඉඳන් 20 වෙනකම්ම සංඛ්‍යා නාමයයි සංඛ්‍යාවයි දෙකම ඉගෙනගෙන තියෙන්නේ අපි එහෙනම් චුට්ටක් එක මතක් කරගෙන ඉමුද මම මෙන්න බෝඩ් එකේ දාලා තියෙනවා පුතේ එකේ ඉඳන් 20 වෙනකම්ම සංඛ්‍යා ටික අපි එහෙනම් එකේ ඉඳන් 20 වෙනකම්ම සංඛ්‍යා 6න් කියවමු පුතාලත් මාත් එක්ක 6න් මේ සංඛ්‍යා ටික කියවන්න ඕනේ හරි පැංචත් කියවන්න ඕනේ 1 2 3 4 5 6 7 8 9 10 ඊට පස්සේ 11 12 13 14 15 16 17 18 19 20 ඔන්න පුතාලත් මාත් එක්ක ගණන් කළා නේද අපිට දැන් එකේ ඉඳන් 20 වෙනකම්ම සංඛ්‍යා හඳුනා ගන්න පුළුවන් එහෙනම් මං දැන් පුතාලගෙන් තනින් තන ඇහුවොත් පුතාලට කියන්න පුළුවන්ද දැන් මං පිළිවෙලටනේ මේක කියවගෙන ගියේ තනින් තන ඇහුවොත් මේ කීයද 5 ඔව් බොහොම හොඳයි එතකොට මේ කීයද 16 මොකක්ද 16 මේ කීයද 15 අයත් කියමු 15 එතකොට අන්තිමටම තියෙන්නේ මොකක්ද කීයද ඉලක්කම 20 කීයද 20 බොහොම හොඳයි එහෙනම් පුංචි දුවල පුතාලට මේ වෙනකොට සංඛ්‍යාව ලියන්නත් පුළුවන් කියවන්නත් පුළුවන් ඒ වගේමයි පැංචෝ සංඛ්‍යා නාමය ලියන්නත් පුළුවන් එහෙනම් පැංචෝ අද පාඩමේදී මම මුලින්ම පුතාල එක ශ්‍රේණියේදී ඉගෙන ගත්ත 1 ඉඳන් 9 වෙනකම්ම සංඛ්‍යාවයි සංඛ්‍යා නාමයයි මතක් කරලා දුන්නා ඊට පස්සේ පැංචෝ අපි 10 ඉඳන් 20 වෙනකම්ම සංඛ්‍යාවයි සංඛ්‍යා නාමයයි ලියන විදිහ ඉගෙන ගත්තා ඔන්න පැංචෝ අද අපේ පාඩම මෙතනින් ඉවරයි තවත් මේ වගේම රසවත් ගණන් කිරීමේ පාඩමක් අරගෙන පුංචි දුවල පුතාලව හමු වෙනතුරු ඔයාලා හැමෝටම ආයුබෝවන්.